ඔන්න අද මම ගෙනාවා ක්‍රෙඩිට් කාඩ් එකක් හරි එහෙමත් නැත්නම් ඩෙබිට් කාඩ් එකක් හරි පාවිච්චි කරලා ඔන්ලයින් ගෙවීමක් කරන්නේ කොහොමද කියලා දෙන වීඩියෝ එකක්. ඉතින් මේ ක්‍රෙඩිට් කාඩ් එකක් හරි එහෙමත් නැත්නම් ඩෙබිට් කාඩ් එකක් හරි පාවිච්චි කරලා ඔන්ලයින් ගෙවීම් කරන්න පුරුදු වුණොත් ඔයාට මේක හරිම ලේසි. මොකද ඔයා දන්නවා ඇති ලංකාවේ ලයිව් බිලක් හරි වතුර බිලක් හරි ඒවත් නැත්නම් වෙනත් ආහාර බිලක් හරි ගෙවන්න ගියාම ඔයාට ලොකු ෆෝනින් වල ඉන්න සිද්ධ වෙනවා. ඉතින් ඔයා මේ ගෙවීම් ඔන්ලයින් කරන්න පුරුදු වුණොත් ඔයාට ඔයාගේ කාලය තා විශාල වශයෙන් ඉතුරු කරගන්න පුළුවන්. ආයෙ විතරක් නෙමෙයි අදාළ තැනට යන ප්‍රවාහන වියදම පවා ඔයාට අඩු කරගන්න පුළුවන්. මොකද මම දැකලා තියෙනවා ක්‍රෙඩිට් කාඩ් එකක් හරි ඩෙබිට් කාඩ් එකක් හරි සාක්කුවේ දාගෙන බිල් ගෙවන්න කිලෝමීටර් ගානක් යන මිනිස්සු මම දැකලා තියෙනවා. ඉතින් ඒ අයට මේ ක්‍රමයට මොළු වුණොත් එයාලගේ කාර්යය ශ්‍රමය වගේ මුදලක් විශාල වශයෙන් ඉතුරු කරගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් මෙහෙම ක්‍රෙඩිට් කාඩ් එකක් හරි එහෙමත් නැත්නම් ඩෙබිට් කාඩ් එකක් හරි පාවිච්චි කරලා ඔන්ලයින් ගෙවීමක් කරන්නේ කොහොමද කියලා මම සරලව ඔයාලට කියලා දෙනවා. ඉතින් ආරාධනා කරනවා ටිකටම මේ වීඩියෝ එකත් එකතු වෙලා ඉන්න. මේ වගේ ටයිම් දැනුම ඔයාලට ලබා ගන්න අවශ්‍ය නම් මගේ channel එක subscribe කරලා තියාගන්න. ඉතින් ක්‍රෙඩිට් කාඩ් එකක් හරි එහෙමත් නැත්නම් ඩෙබිට් කාඩ් එකක් හරි භාවිතා කරලා අපිට ඔන්ලයින් ගෙවීමක් කරන්න සිද්ධ වෙන්නේ බහුල වශයෙන්ම මෙන්න මේ වගේ අවස්ථාවක. ඔයා shopping කරද්දී එහෙමත් නැත්නම් බිල් ගෙවන්න. ඉතින් ඔයා shopping කරන කෙනෙක් නම් ඔයාට බඩු භාණ්ඩ බිල දී ගන්න, games pins වගේ දේවල් online download කරගන්න, ඒ වගේම booking services වලට ඔයාට මේ online payment පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයා බිල් ගෙවන කෙනෙක් වුණත් ඔයාට මේ online payments පාවිච්චි කරන්න පුළුවන්. විශේෂයෙන්ම මාසික බිල් ගෙවන්න ඔයාට මේ ක්‍රමය යොදා ගන්න පුළුවන්. ඒ වගේම ඔයා මාසයක් ගානේ ගෙවලා ගන්න subscribing services තියෙනවා නම් ඔයාට ඒවටත් මේ online payments පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි බලමු ක්‍රෙඩිට් කාඩ් එකක් හරි ඩෙබිට් කාඩ් එකක් හරි පාවිච්චි කරලා online භාණ්ඩයක් මිලදී ගන්න කොහොමද කියලා. ඉතින් මම ගියා මේ දරස් කියන වෙබ්සයිට් එකට. මේ දරස් කියන වෙබ්සයිට් එකේ මෙන්න මේ ෆෝන් එක මිලදී ගන්න තමයි මම යන්නේ. ඉතින් මෙන්න මේ ෆෝන් එකේ icon එක උඩ ක්ලික් කරාම මම අරගෙන ගියා වෙන්න මේ වගේ page එකක්. මේ page එකේ තියෙන මේ ෆෝන් එක ගැන සියලුම විස්තර ඉතින් මම ඒවා කියවන බලලා දැන් මේ ෆෝන් එක මිලදී ගන්න තමයි යන්නේ. ඉතින් මෙතන මේ පහලින් අහනවා ඔයාට මේ ෆෝන් කීයක් ඕනද කියලා. ඉතින් මට ඕන වෙන්නේ එකයි. ඒ හින්දා මම එකක් කියන එක මෙතන සිලෙක්ට් කරලා මිලදී ගන්න තමයි ඊළඟට යන්නේ. ඉතින් ඊළඟට මම කරන්න ඕනේ මෙන්න මේ buy now කියන option එක සිලෙක්ට් කරන එක. ඉතින් මේ buy now කියන option එක සිලෙක්ට් කරාට පස්සේ මාව මෙන්න මේ වගේ පිටුවකට අරගෙන ආවා. ඉතින් මම කලින් මේ දරස් එකේ රෙජිස්ටර් වෙලා නැති හින්දා මෙන්න මේ වගේ තොරතුරු ටිකක් මගෙන් අහනවා ඕඩර් එක ප්ලේස් කරන්න කලින්. මගේ නම මොකක්ද? ඇඩ්‍රස් එක මොකක්ද? මොබයිල් නම්බර් එක මොකක්ද? ඒ වගේම මගේ ඇඩ්‍රස් එක ලේසියෙන් හඳුනා ගන්න පුළුවන් ලෑන්ඩ්මාර්ක් එකක් තියෙනවා නම් ඒක මොකක්ද? පළාත මොකක්ද? නගරය මොකක්ද? ඒරියා එක මොකක්ද? මේ වගේ තොරතුරු ටිකක් අහනවා ඕඩර් එක ප්ලේස් කරන්න කලින්. ඉතින් මේ තොරතුරු ටික එන්ටර් කරලා මෙන්න මේ save කියන option එක දුන්නාම පස්සේ අපිට පුළුවන් ඕඩර් එක ප්ලේස් කරන්න. ඉතින් ඕඩර් එක ප්ලේස් කරන්න ඕන හින්දා මම මෙතන තියෙන මේ place order කියන බටන් එක ක්ලික් කරා. ඒක ක්ලික් කරාම සාමාන්‍යයෙන් අපි payment gateway එකට අරගෙන එනවා. මෙන්න මෙතනදී තමයි අපි credit card එක හරි debit card එක හරි භාවිතා කරලා payment එක කරන්නේ. ඉතින් අපි online payment එක කරන හින්දා මේ pay online කියන එක තමයි select කරන්නේ. මෙන්න මෙතනදී වැදගත් දෙයක් අහනවා. ඒගොල්ලෝ අහනවා මම මේ online payment එක කරන්න භාවිතා කරන card එක Visa card එකක්ද Master card එකක්ද එහෙමත් නැත්නම් Amex card එකක්ද කියලා. ඉතින් මේ card වගේ වට ලේසියෙන් හොයාගන්න පුළුවන්. ඔයාගේ card එකේ ඉස්සරහ පැත්තේ දකුණු පැත්තේ යටින්ම තියෙනවා මේ card type එක මොකක්ද කියලා. ඊතර තියෙනවා card එක Visa card එකක්ද Master card එකක්ද එහෙමත් නැත්නම් Amex card එකක්ද කියලා. ඉතින් ඔයාගේ card type එක හරියට මෙතන select කරාට පස්සේ ඔයාලට පුළුවන් මේ pay now කියන option එක click කරන්න. ඉතින් ඒක ක්ලික් කරාම පස්සේ අපි අරන් යනවා මෙන්න මේ වගේ වෙබ් පිටුවකට. එතනදී තමයි අපිට අපේ කාඩ් එකේ තොරතුරු ඇතුළත් කරන්න තියෙන්නේ. කලින් වගේම ඔයාලට නැවතත් සිලෙක්ට් කරන්න වෙනවා ඔයාගේ කාඩ් වර්ගය මොකක්ද කියලා. ඊට පස්සේ මේ කාඩ් නම්බර් එක කියන තැනින් ඔයාලට ඔයාගේ අංක 12කින් යුක්ත කාඩ් එකේ නම්බර් එක ටයිප් කරන්න සිද්ධ වෙනවා. ඉතින් ඔයාගේ කාඩ් එකේ ඉස්සරහ පැත්තේ ලොකු අකුරෙන් තියෙන අංක 12 තමයි මෙතන ටයිප් කරන්න ඕනේ. ඊට පස්සේ අපිට සිලෙක්ට් කරන්න වෙනවා ඔයාගේ කාඩ් එක එක්ස්පයර් වෙන මාසය මොකක්ද කියලා. ඉතින් මේක ඔයාලට ලේසියෙන්ම බලා ගන්න පුළුවන් ඔයාගේ කාඩ් එකේ පහළ සටහන් කරලා තියෙනවා ඔයාගේ කාඩ් එක එක්ස්පයර් වෙන එහෙමත් නැත්නම් කල් ඉක්ුත් වෙන මාසය සහ අවුරුද්ද මොකක්ද කියලා. ඉතින් ඒක බලාගෙන හරියට ඔයාලට සිලෙක්ට් කරන්න පුළුවන් ඔයාගේ කාඩ් එක එක්ස්පයර් වෙන මාසය මොකක්ද ඒ වගේම එක්ස්පයර් වෙන අවුරුද්ද මොකක්ද කියලා. ඒකත් සිලෙක්ට් කරාට පස්සේ අපිට තවත් වැදගත් තොරතුරක් එන්ටර්
කරන්න තියෙනවා. ඒකට කියන්නේ CVN එක කියලා. එහෙමත් නැත්නම් කාඩ් වෙරිෆිකේෂන් නම්බර් එක. මේක තියෙන්නේ ඔයාගේ කාඩ් එකේ පිටිපස්සේ ඔයාගේ අස්සන දාන තැනට දකුණු පැත්තෙන් තියෙන අංකය තමයි අපි මේ CVN එක කියලා කියන්නේ. ඉතින් මේ CVN නම්බර් එක ඔයාට මෙතන ටයිප් කරන්න සිද්ධ වෙනවා. සමහර කාඩ් වල මේක අංක 3ක් වෙන්න පුළුවන්, සමහර කාඩ් වල මේක අංක 4ක් වෙන්න පුළුවන්. ඉතින් මේ තොරතුරු ටික නිවැරදිව එන්ටර් කරාට පස්සේ ඔයාට පුළුවන් මේ pay කියන බටන් එක ක්ලික් කරන්න. මේ pay කියන බටන් එක ක්ලික් කරාට පස්සේ මේ ගණතුරුව තහවුරු කරන්න ඔයාට OTP එකක් එහෙමත් නැත්නම් one time password එකක් එවන්න ඔප්ෂන් එක මොකක්ද කියලා ඒගොල්ලෝ අහන. එතරදී අහන දේ තමයි මේ OTP එක ඊමේල් එකක් කරා එවන්නද එහෙමත් නැත්නම් ඔයාගේ ෆෝන් එකට මෙසේජ් එකක් කරා එවන්නද කියලා තමයි මෙතනින් අහන්නේ. ඉතින් අමතක කරන්න එපා මේ මොබයිල් නම්බර් එක වෙන්නේ ඔයා කාඩ් එක ලබා ගන්න බැංකුවේ කාඩ් එක ලබා ගත්තී මේ කාඩ් එකට ලින්ක් කරලා තියෙන මොබයිල් නම්බර් එකට තමයි මේ OTP එක එන්නේ. ඉතින් ඒ හින්දා ඔයා කාඩ් එක ලබා ගත්ත බැංකුවට ලබා දීලා තියෙන දුරකථන අංකය සඳහන් කෝල් දෙක ඔයාට මේ විදිහට ආවෙන් ළඟ තියෙන්න ඕනේ. ඉතින් බහුලව භාවිතා කරන්නේ මේ SMS කමෙන් හින්දා ඔයාට පුළුවන් SMS සිලෙක්ට් කරලා එතකොට ඔයාගේ ෆෝන් එකට මෙසේජ් එකක් විදිහට එයි OTP එහෙමත් නැත්නම් one time password එක මොකක්ද කියලා. ඉතින් ඔයාට ඊළඟට කරන්න තියෙන්නේ ඒක බලාගෙන හරියට විතර ටයිප් කරන එක. ඉතින් ඒක ටයිප් කරලා මේ confirm කියන බටන් එක ප්‍රෙස් කරපු ගමන් ඔයාගේ කාඩ් එකකින් අදාළ මුදල අඩු වෙලා ඔයාගේ ඕඩර් එක confirm වෙනවා. ඉතින් ඕක තමයි සරලවම කාඩ් එකක් හරහා ලේසියෙන්ම ඔන්ලයින් පේමන්ට් එකක් කරන විදිය. ඉතින් අපි මෙතන කිව්වේ භාණ්ඩයක් මිලදී ගන්නේ කොහොමද කියලා. ඔයා බිල් එකක් ගෙවනකොට ඔයාලට කරන්න තියෙන්නේ මේ ක්‍රමයම තමයි. ඔයාලට කාඩ් ටයිප් එක තෝරලා කාඩ් එකේ තොරතුරු ටික හරියට එන්ටර් කරලා බිල ගෙවන වාගේ තීරචන හරියට දාලා මේ OTP එක හරියට එන්ටර් කරන එක විතරයි ඔයාලට කරන්න තියෙන්නේ. එතකොට ඔයාගේ කාඩ් එකෙන් අදාළ මුදල අඩු වෙලා ඔයාලට ගෙවීම කරන්න අවශ්‍ය වෙන පාර්ශ්වයට ඒ මුදල යනවා. ඉතින් ඔන්න ඔබ තමයි ලේසියෙන්ම ක්‍රෙඩිට් කාඩ් එකක් හරි ඩෙබිට් කාඩ් එකක් හරි පාවිච්චි කරලා ඔන්ලයින් පේමන්ට් එකක් කරන විදිය. ඔයා කිව්වට පිළිගන්න පෞද්ගලික අවුරුදු ගානකටම මම බිලක් ගෙවන්න කිසිම ආයතනයකට තියන්නේ ඔන්ලයින්ම තමයි පේමන්ට් කරන්නේ. ඒක මට සෑහෙන වාසි. ඒ හින්දා මට කාලය ශ්‍රමය වගේම මගේ මුදලත් සෑහෙන්න ඉතුරු කරලා තියෙනවා. ඉතින් මතක තියාගන්න ඕන වැදගත් දෙයක් තමයි මේ ඔන්ලයින් පේමන්ට්ස් කරද්දී අපි සැලකිල්ලක් දක්වන්න ඕනේ විශේෂිත කාරණා ගොඩක් තියෙනවා. ඔයා මේ පේමන්ට් එක හරියට කරේ නැත්නම් ඔයාගේ කාඩ් එකකින් ඔයාට අවශ්‍ය මුදලට වඩා වැඩි මුදලක් උනත් අඩු ඉදී හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේම මේ OTP එක වෙනත් පාර්සලයකට ගියොත් ඔයාගේ කාඩ් එකේ තියෙන මුදල් ඔයාට අහිමි මේ අවදානම් මම පවතින. ඉතින් ඊළඟ වීඩියෝ එකේ මම අරගෙන එන්නම් ඔන්ලයින් පේමන්ට් එකක් කරද්දී ඔයාගේ සම්දිවන ආරක්ෂිත භාවය වෙනුවෙන් සලකා බලන්න ඕනේ කවව මොනවද කියලා. ඉතින් මේ වීඩියෝ එක බලන්න ඕනේ නම් මගේ channel එක subscribe කරලා තියාගන්න, bell icon එකත් click කරලා තියාගන්න. එතකොට ඔයාලට පුළුවන් මම මේ වීඩියෝ එක දැම්ම ගමන් මේ වීඩියෝ එක බලන්න. ඉතින් මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න. මේ වීඩියෝ එකේ දෙවෙනි කොටසෙන් පුළුවන් තරම් ඉක්මනටම හමු වෙමු. මේ වෙනත් සුබ දවසක්.